ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ travel with chef YouTube channel එකට. මොන අදත් මම රෙසිපි එකක් කරන්න ආවා. ඒ තමයි මේ කළු පාටට හදන මේ pork curry හදාගන්න විදිය. මොකද ගොඩක් අය ඊට කලින් මම pork curry කරලා තියෙනවා. නමුත් මේක අර black pork curry කියලා හදන මේ pork එක තමයි අද මම කරන්නේ. ඉතින් හරිම ලේසි එක. ඔකට පුළුවන් එක බලලා හදන්න. මේ බලමු එකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන්නේ මේ ඌරු මස් මම පොඩියට කපාගෙන තියෙන්නේ. ඉතින් මේකෙදි අර මේ ෆැට් ගතිය තියෙන තමයි මම මේක මේ කපාගෙන තියෙන්නේ. මෙතන කිලෝක වගේ ප්‍රමාණයක් තියෙනවා. මේකෙදි මේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ වෙනත් රටවල් ඉන්න අයට බලා ගන්න පුළුවන් මේ මොන වගේ මස් කෑල්ලද ගන්න ඕන කියලා ගත්තොත් මේක pork shoulder එක ගන්න පුළුවන්. උරහිසේ ප්‍රදේශයේ නැත්තම් මේ pork leg එක ගන්නත් පුළුවන්. ඉතින් මේක මේ pork shoulder එකෙන් මම මේක ගත්තේ. මේක මේ හොඳට රස තියෙන නිසා තමයි ඒක මම අරගෙන තියෙන ප්‍රමාණය. මොකද ගොඩක් සමහර අය කැමති එකට. ඒක නිසා ඒකෙන් තමයි කිලෝ එකක් තියෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා අවබිරිස් තියෙනවා, කහකුරු තියෙනවා, බිරිස් කුඩු තියෙනවා, ලුණු, කුරුදු පොතු. ඊළඟට මෙන්න මේ බැදපු තුන පාවාට පේන ඇති මේක හොඳට කළු කරලා තියෙනවා. අතරම මේ වගේ ගොඩක් කළු කරලා තියෙනවා. ඉතින් මේකෙදි මේකේ ගුණයට වඩා මේකේ බලන්නේ සුවඳ සහ මේ ඒ පාට තමයි මේකෙන් අතරම බලන්නේ. නැත්තම් මේ වගේ ගෙනකොට ගොඩක් වෙලාට ඒකේ තියෙන අර හොඳ ටික පිච්චිලා ගිහලා තියෙන්නේ. නමුත් ඒක මම ඔයගොල්ලෝ දැනුවත් කරන්න ඕනේ. මම සුපවේදිකයට ඉතින් ඇත්ත කතාව ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ කියලා මම කියන්නේ. ඊළඟට මෙතන සුදු ලුණු තියෙනවා. ඊළඟට මේ අමු පහිත් මම පොඩ්ඩක් එකතු කරනවා මේකට. ඊළඟට සේර තියෙනවා, ඉඟුරු තියෙනවා, රම්ප කරපිට තියෙනවා, ලුණු සල්පයක් තියෙනවා. ඊළඟට මම පාවිච්චි කරන විනිගර් පොඩ්ඩක්. මොකද විනිගර් හෙලි කරන්නේ මේක මස්සේ ගොඩක් වෙලාට බුරුල් කරනවා. ඒක නිසා මම විනිගර් පාවිච්චි කරනවා. විනිගර් නැත්තම් ඔයගලන්ට ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන් මේකදී සියලලා වගේ දෙයක් මේකට දාන්න පුළුවන්. එතකොට මස් එක ගොඩක් වෙලාට බුරුල් වෙන්න ගන්නවා. ඒ වගේම තමයි එහෙම නැත්තම් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් අමු ගස් ලබු පාවිච්චි කරන්න පුළුවන්. ඒවත් තවත් ක්‍රමයක් තමයි මේ මස් බුරුල් වෙන්න දාන්න. ඉතින් ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට මේ කරන්න පුළුවන්. නමුත් ඒ මුකුත් නැතිසම මම පාවිච්චි කරා මේ විනාගිරි ටිකක්. විනාගිරිනුත් මේ දෙයම වෙනවා. මේ ටික වලට එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අපිට අවශ්‍ය. අපිට මුලින්ම දැන් තියෙන්නේ මේ තුන පහ ටික අපි ඉස්සෙල්ලා මේකට දාලා හොඳට කලවම් කරගෙන පොඩ්ඩක්ලා තියලා ඊට පස්සේ තමයි අපි මේක උයන්න පටන් ගන්න ඕනේ. බලමු කොහොමද කරන්න කියලා. ඉතින් මම කරන්නේ මුලින්ම අමු පහේ ටිකක් මේකට එකතු කරනවා. මොකද ගොඩාක්ම මේ කළු කරොත් මේ කළු එක දැම්මොත් එයාත් ඉතරහත් වෙනවා. ඒකත් බලසම් වෙන්න ඕනේ. ඉතින් මේකෙදි මේ කිලෝ එකට මේ වගේ මේ කළු පහේක මම ටේබල් ස්පූන් 3ක් විතර මේ සැන් 3ක් විතර මම දානවා. ඒ වගේ මේකටම එකතු කරන්න පුළුවන් මිරිස් කුඩු. ඒක තමන්ට අවශ්‍ය විදිහට පල්ලෙක එකතු කරන්න. ඊළඟට කහ කුඩු ටිකකුත් මම මේකට එකතු කරනවා. මොකද වර්ණවත් වෙන්න ඕන නිසා එක ප්‍රධාන වශයෙන් මේක එකතු කරගන්න ඕනේ. ඊළඟට ලුණු සල්ට් ටිකත් අපි එකතු කරගන්න අවශ්‍ය විදිහට බල්ලපසු අපිට ගන්න පුළුවන්. ඊළඟට විනාගිරි ටිකක් මම එකතු කරනවා. ටේබල් ස්පූන් 3ක් විතර වගේ එකතු කරලා තෙල් පොඩ්ඩකුත් මම එකතු කරනවා. තෙල් ගොඩක් ඕනෙත් නැහැ. මොකද මේකේ තෙල් ගතිය තියෙන නිසා. ඊළඟට මගේ ග්ලව්ස් එක දාලා මට පුළුවන් මේක හොඳට කලවම් කරන්න. කලවම් කරලා මේ ටිකක් කළා තියලා තමයි මේක පටන් ගන්න ඕනේ. මේක නැත්තම් ඔයගොල්ලෝ කලින් දවසේ හදලා තියන්න ගන්න පුළුවන් මේ විදිහට. නැත්තම් බෑ භාගයක් වගේ තිබුණත් හොඳටම ඇති. මේ විදිහට හොඳට කලවම් කරන්න. ඉතින් මේක ඔයාලට මේ ඌරු රස්ම වෙන්න ඕනෙත් නැහැ. වෙන මස් වුණත් මේ විදිහටම හදන්න පුළුවන්. මොකද චිකන් එකක් වුණත් හදන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට මේ පාටට ආවන් පස්සේ මේක හොඳට මැති. ඊළඟට මේ ඔයගොල්ලෝ මම කිව්වා කලින් මම කිව්වා මේ කුකුළු මසුත් ඕනනම් පුළුවන් කියලා. හැබැයි කුකුළු මස් මේ වගේ අතගාලා මේ තියෙනවා නම් මතක තියාගන්න විනාකිරි නම් ගාවන්නවත් එපා. නැත්තම් මස් එක සම්පූර්ණ කුඩු වෙලා යාවි. ඒකට ඒකට විනාකිරි දාන්න එපා. මේ වගේ මස් වර්ග ඒ කියන්නේ අපිට පුළුවන් උරු මස්, හරක් මස්, එළු මස් වගේ දේවල් වල තමයි විනාකිරි දාන්න ඕනේ. ඒවා මෙලෙක් වෙන්න ඕන නිසා. මේ විදිහට කියලා ටිකක් වෙලා අපි වහලා තියලා. ඉතින් දැන් මම මේ විදිහට ටිකක් වෙලා තියෙන ගමන් මම දැන් ලිප ප්ලාස්ටි කරගන්න මේ විදිහට. මේකෙදි මම කරන්නේ මේක අපිට රම්පේ කරපුංච ගාලි දින්ත ඒ ටික ඔක්කොම දැන් අපි බෙද ගන්න ඕනේ. ඒක නිසා මම මුලින්ම තෙල් ටිකක් මේ හට්ටියට එකතු කරනවා. ඒක රත් වෙන කැමේ ඉඳලා අපි ඊටු ටික එකතු කරගන්න මේ විදිහට.
ලුණු දැන් ලුණු ටික බැගීගෙන එනවා. දැන් මම එකතු කරනවා මේකට රම්පෙක. කියන්නේ රම්පෙක් මේ විදිහට ටිකක් එකතු කරනවා. ඊළඟට පුරුදු පොතු මේකෙදි ඔයගොල්ලෝ බලයි ඇයි මම ඉන්සල් කරාබ්නෙට දාන්නේ නැත්තේ කියලා. මොකද ඒක හොඳට දාලා තියෙනවා මේ මෙන්න මේ කළු පහේ එකේ. ඒක නිසා ඒක මම මෙතනත් දැම්මොත් මේ ඔක්කොම ගොඩක් වෙලා ටිප් එක ගන්නවා වෙන්න පුළුවන්. ඒකයි මේ වෙලාවේ මම දාන්න නැත්තේ. ඊළඟට සේර ඊළඟට අපිට පාවිච්චි කරන මේ සුදු ලුණු ටික වැඩි වෙන කමක් නැහැ. ඊළඟට ඉඳි මේ ටික හොඳට සුවඳට එන්න මේක බැද ගන්න ඕනේ මේ විදිහට. බින්දර වැඩි නම් බින්දර අඩු කරගන්න. ඊළඟට අවමිරිස් මේ කාන්ට හොඳට බැදිනකොට මේ පලාතම හරි සුවඳයි. ඒකේ සුවඳ හොඳට තියෙන්න ඕන. මේක අවසාන වෙනතුරු. ඒකයි මේ විදිහට අපි මේක බැදගන්නේ. ඉතින් මේකදී ඔයාලට ඕන නම් තව ටිකක් පාට ගන්න ඕන නම් පාට කියන්නේ මේ රතු පාට ගතිය ගන්න ඕන නම් ඔයාලට මේකට තව මිරිස් කුට්ටියක් දාන්න පුළුවන්. නමුත් මේක දැම්මොත් මිරිස් ටිකක් වැඩි වෙනවා. මොකද මම කලින් මිරිස් දාපු නිසා දැන් මම මේකට එකතු කරනවා මේ උරුමස් ටික. දාලා මද ගින්නේ මේක හොඳට කලවම් කරගන්න. මේක හොඳට කලවම් වෙලා ඊට පස්සේ මම වතුර ස්වල්පයක් මේකට එකතු කරනවා. ඒ කළා මේක සාමාන්‍ය මද ගින්නෙන් මේක හොඳට තැම්බෙන්න ඕන. අඩුම ගානේ විනාඩි 30ක් 40ක් විතර මේක තැම්බෙන්න ඕන. ඒ වලට මේකට දැන් තව ලුණු අවශ්‍ය වෙනනම් ඒක අන්තිමට වගේ එකතු කරන්න පුළුවන්. ඉතින් මම දැන් මේකට වතුර ස්වල්පයක් එකතු කරනවා. ගොල් මේක තැම්බෙන්න ඕන නිසා තමයි වතුර එකතු කරන්නේ. මේක ගොඩක් වෙලාවට කුකුළු මස් හදද්දි ගොඩක් මේ ඌරු මස් හදද්දි ගොඩක් වතුරට හදන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ වගේ පොඩ්ඩක් අයිය ගතිය, ඉස්ම ගතිය ටිකක් තියෙන තමයි මේක හදන්නේ. ඉතින් හරි සුවඳයි. දැන් මම මේක වහලා ටිකක් මේ පැය භාගයක් විතර තියෙනවා. ඉතින් මේක විනාඩි 20ක් විතර තැම්බෙනවා. මම පොඩ්ඩක් බලමු ඇතුලේ අරකට කොහොමද කියලා. ඉතින් මේ ගානට තැම්බි දැන් තියෙන්නේ. මේක තව ටිකක් තැම්බෙන්න ඕන. අඩුම ගානේ තව විනාඩි 15ක් 20ක්වත් මේක මේ විදිහට තැම්බෙන්න ඕන. මේක තව ටිකක් වහලා තියමු තැම්බෙනකන්. අතර මස් එක හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් මේක බාගමු. තාම රස්නේ ගතිය මම පොඩ්ඩක් නිවෙන්න ඇරලා තිබ්බා. වෙනකොට තමයි මේක තාම ඕන පේන බිබුල් වෙනවා. ඉතින් මේක හොඳට මම හදාගත්තා. විශේෂයෙන් සුපර්විදි කුණම් පස්සේ ඕනම මස් වර්ග තියෙනවා අපිට මාකට් එක අපිට හදන්න වෙනවා. ඒක නිසා තමයි මම මේ විදිහට ඔයගොල්ලන් හදලා පෙන්නේ මේ ඌරු මස් එක. ඉතින් මේකද සමහරවල් අපි කන්නේ නැහැ මේවා සමහර මස්. ඉතින් ඒත් සුපර්විදි හෙට අනිවාර්යයෙන්ම මේවා මේ හදන්න වෙනවා. ඉතින් මේකත් ගොඩක් අය සමහර ආසයි ඉන්න මේක. ඒක නිසා මම ඔයාලට කියලා දුන්නේ කොහොමද මේක හදාගන්නේ කියලා. මේක ඇත්තටම මේක තව ටිකක් ඩ්‍රයි වෙනවා. ඉතින් වියලි ගතියට මේකත් හොඳයි මේ හොඳ කෑමක් මේ හදාගෙන ඔයගලන්ට මේ කෑමකට මේ ලෑස්ති කරගන්න. ඉතින් මේකත් හරි මේ විදිහට හදලා බලන්න. ඒකෙදි හොඳට බලන්න ලුණු යඹුල් එහෙම හොඳට තියෙන්න ඕන. මම අර කලින් කිව්වා වගේ ඔයගලන්ට මේ නැත්තම් මේ විනාඩි කිරීම නැත්තම් ඔයාලට පුළුවන් සමහරවල් ටොමැටෝ පේස්ට් එකක් එහෙම එකතු කරන්නත් පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන් කීයක්. ඉතින් මේ මොකද ඇඹුල් ගතියත් පොඩ්ඩක් මේක තියෙන්න ඕන. ඒ වගේම හොඳ රසක් තියෙන්න ඕන. ඉතින් මතක තියාගන්න මේක කළු පහේ දාලා ගොඩක් මේක ගොඩක් තිත්ත කරන්නත් එපා. මේකින්ද පරිස්සමෙන් එක අපි දාගන්න ඕනේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ ගොඩාක් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ සම්බන්ධව නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න අදට ගිහින් ඉන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.